නිවසක් කාර්යාලයක් හෝ කුමන ඉදිකිරීමක් සිදු කළත් නිවැරදි ප්‍රමිතියට විශ්වාසවන්ත තැනකින් සිදු කර ගැනීම අත්‍යවශ්‍යයි. මෙන්න ඒකට හරියනම තැන ලක්ෂාන් ලංකා හෝල්ඩින් ප්‍රයිවට් ලිමිටඩ්. ලක්ෂාන් ලංකා හෝල්ඩින් ප්‍රයිවට් ලිමිටඩ්. ඔබට අවශ්‍ය යකඩ වහල, ලී වහල, දොර ජනෙල්, හැන්ඩ්‍රි, ෆිනිෂින් වහල, ග්‍රිල්, ගේට්ටු, අත්වැට, තරප්පු පෙළි, රොඩ් අයර්න්, යකඩ ගොඩනැගිලි ඉදිකිරීම ඇතුළු සියලුම යකඩ වැඩ, ඇලුමිනියම් වැඩ, දැව නිර්මාණ සහ සියලුම වාහන නිර්මාණ ආකර්ශනීය නිමාවකින් යුතුව සකස් කරගන්න. වසර 10කට වැඩි පළපුරුද්දක් සහිත අපේ සුහදශීලී කාර්යක්ෂම සේවක මඩුල්ල ඔබට අවශ්‍ය සේවය ඉතා උසස් මට්ටමේ නිමාවකින් සහ වගකීමකින් යුතුව සිදු කර දීමට සූදානම්. වැඩි විස්තර සඳහා අමතන්න 076 32 79 159 ලක්ෂාන් ලංකා හෝල්ඩින් ප්‍රයිවට් ලිමිටඩ්. ලක්ෂාන් ලංකා